ශරීරය එක් දිනක නවතිනවා. හෘදය සද්ද නවතී. හුස්ම නිහතමානී වෙද්දී ප්‍රශ්නය එකක් ඉතිරි වෙනවා. මම කියන හැඟීම කොහෙද යන්නේ? ශරීරය නම් පොළොවට ආපහු යනවා. නමුත් මතක, ආදරය, බිය, හීන ඒවාට සොහොනක් නෑ. විද්‍යාව කියනවා මොළය නවතිද්දී සිතත් නවතිනවා කියලා. ආගම කියනවා ආත්මය ගමන් කරනවා කියලා. දර්ශනය අහනවා මම කියන්නේ ඇත්තටම මොනවද කියලා. නමුත් අවසාන පිළිතුරක් කවුරුත් දීලා නෑ. සමහර විට මරණය කියන්නේ අවසානයක් නෙමෙයි. මම කියන හැඟීම නවතින්නේ නැතුව නමක් නැති, රූපයක් නැති තවත් තත්ත්වයකට පරිවර්තනය වෙන එකක් විය හැකියි. අපි දන්නේ එකම දෙයයි. ශරීරය මැරුණත් ප්‍රශ්නය තවම ජීවත් වෙනවා..